අපේ මීෂන් ප්‍රොඩක්ට් රිව් එක. හැමෝටම වෙල්කම් කියලා පිළිගන්නවා MSK කම්පියුටර් සායතනයට. ඉතින් අද අපි කරන්න යන්නේ ඔන්න low budget keyboard mouse headset ඒ වගේම තවත් එදිනෙදා ඔයාගේ PC එක use කරද්දී අවශ්‍ය වෙන accessories review එකක් මීෂන් brand එකෙන්. ඉතින් මීෂන් brand එක කියලා කියන්නේ මීට කලිනුත් ඔයාලා මගේ channel එකත් එක්ක ඉඳලා ඉන්නවා නම් මම reviews 3කට 4කට එහා කරලා ඇති මීෂන් brand එකෙන්. ඉතින් low budget multimedia accessories ඔයාලා buy කරනවා නම් ඔන්න ඒකට සෙට්ම බ්‍රෑන්ඩ් එකක් තමයි මීෂන් කියලා කියන්නේ. ඉතින් අද මෙතන ටේබල් එකේ MSK ආයතනයෙන් ඔයාලට ගන්න පුළුවන් offers එක ගන්න පුළුවන් multimedia set එකක් තමයි මේ තියෙන්නේ. මෙතන mouse, ඒ වගේම wireless mouse, ඒ වගේම keyboard, wireless keyboard සහ wireless combo kits, ඒ වගේම gaming mouse, gaming keyboard, gaming headset. ඉතින් එහාට ගියාම මීෂන් බ්‍රෑන්ඩ් එකෙන් අලුතෙන්ම වෙළඳපොළට එවලා තියෙන තවත් ප්‍රොඩක්ට් කීපයක්ම මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් MSK ආයතනයට මීෂන් එකේ හොඳ ගුඩ්විල් එකක් තියෙනවා මේ ප්‍රොඩක්ට් සම්බන්ධයෙන්. ඒ නිසා ඔයාලට විශේෂ ඔෆර්ස් එක මේ අයිටම්ස් දැන් ඩිස්කවුන්ට් එකකම මිලදී ගන්න පුළුවන්. ඉතින් මෙතනින් මුලින්ම අපි බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් ගේමින් ඇක්සසරිස් වගේම ඔෆිස් ඇක්සසරිස් උත් අපිට මෙතන බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ගේමින් කීබෝඩ්, ගේමින් මවුස් වගේම ඔෆිස් වල සාමාන්‍යයෙන් එහෙම නැත්නම් ඔයාලට එදිනෙදා නිවසේදී යූස් කරන්න පුළුවන් normal keyboard mouse එකකින් ඉඳන් ටිකක් high budget එකක ගේමින් accessories දක්වා මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම ඔයාලට පෙන්නන්නම් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ item කිහිපයක්. ඉතින් මේ හැම එකම ඔයාලට close up බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ normal මීෂන් M360 mouse එක. මේක රුපියල් 650ක් වගේ තමයි වෙන්නේ. මේක සාමාන්‍යයෙන් එදිනෙදා use කරන්න පුළුවන් normal mouse එකක්. ඉතින් සාමාන්‍යයෙන් office එකකට එහෙම නැත්නම් ඔයාලට ගෙදර personal use කරන්න පුළුවන් normal mouse එකක් තමයි මෙතනදී මේ M360 කියලා කියන්නේ. සාමාන්‍යයෙන් රුපියල් 650ක් විතරයි මේකේ මිල වෙන්නේ. ඉතින් එතනින් එහා ගියාම ටිකක් wireless mouse එකක් එහෙම use කරන්න ඕන නම් මෙන්න තියෙනවා ඔයාලට හොඳම choice එකක්. ඒ තමයි මීෂන් R545 wireless mouse එක. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් රුපියල් 1300ක් වගේ මුදලකට. ඉතින් එතනින් එහාට ගියාම මේ තියෙන්නේත් wirelessම mouse දෙකක් තමයි. ඉතින් මේ එකක් මීෂන් R570 black එක. ඉතින් අනිත් එක මීෂන් R570 white එක. මේ දෙකම wireless mouse දෙකක්. ඉතින් මේ දෙකම සාමාන්‍යයෙන් 1500ක් වගේ මුදලකට තමයි sell වෙන්නේ. ඉතින් එතනින් එහා අපි බැලුවොත් එහෙම අපිට normal use කරන්න පුළුවන් office use කරන්න පුළුවන් සාමාන්‍යයෙන් ගෙදර personal use කරන්න පුළුවන් normal keyboard තමයි මෙතනදී මේ බලා ගන්න පුළුවන්. ඉතින් මීෂන් K100 USB standard coded keyboard එකක් තමයි මෙතනදී මේ තියෙන්නේ. ඉතින් මේ වගේ දෙයක් සාමාන්‍යයෙන් අර ගෙදර normal use කරන කෙනෙක්ට අකුරු type කරන කෙනෙක්ට ඉතින් එහා ගියාම office වල normal use කරන්න සාමාන්‍යයෙන් මේවා suitable. gaming වලට එච්චරම මේවයි keys ඔරොත්තු දෙන්නේ නැහැ. ඉතින් රුපියල් 1800ක් වගේ තමයි මේ keyboard එක price වෙන්නේ. ඉතින් ඊළඟට ඒකෙම අපිට බලා ගන්න පුළුවන් මේ mini keyboard එකයි mouse එකයි මේක wireless තමයි මේ mini 4000 wireless combo එක. ඉතින් combo එකක් කියන්නේ මෙතනදී keyboard එකයි mouse එකයි දෙකම include වෙනවා. ඉතින් wireless ඉතින් මේක රුපියල් 4750ක් වෙනවා මේ දෙකම. අපි තවත් බැලුවොත් එහෙම normal usage සඳහා පාවිච්චි කරන keyboard එක තමයි මෙතනින් අපිට තවත් බලා ගන්න පුළුවන්. ඉතින් මේක පොඩ්ඩක් keys strong ඒ වගේම mouse එකකුත් මේක include වෙනවා. ඉතින් මේක USB coded combo C100 standard keyboard plus with mouse. ඉතින් මේකෙත් අපිට mouse එකකුයි keyboard එකකුයි දෙකම බලා ගන්න පුළුවන්. ඉතින් මේක රුපියල් 2500ක් වගේ තමයි වෙන්නේ. මෙතනදී ඔයාලට මේ දෙකම වෙන වෙනම buy කරන්න ඕනේ නැහැ. combo set එකක් විදියට මිලදී ගන්න පුළුවන්. ඉතින් එතනින් ගියාම wireless combo එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මම කලින් පෙන්නුවම keyboard mouse එකේම
ඔයාලට වයර්ලස් වලට කැමති අයට ඔන්න කීබෝඩ් එකයි මවුස් එකයි දෙකම එකට බයි කරන්න පුළුවන්. මේක මිෂන් ලගේම MT4 1000 කීබෝඩ් and වයර්ලස් මවුස් මේ දෙකම රුපියල් 4750ට ප්‍රයිස් වෙනවා. ඉතින් ඊළඟට සාමාන්‍යයෙන් අපි දැන් එන්න හදන්නේ ටිකෙන් ටිකට මේ ගේමින් ඇක්සසරිස් වලට. ඉතින් ගේමින් ඇක්සසරිස් ගැන කතා කරද්දී මෙතන අපිට මිෂන් ලගේ ලොකු රේන්ජ් එකක් තියෙනවා. ගේමින් මවුස්, ඒ වගේම ගේමින් කීබෝඩ්, ගේමින් කොම්බෝ. එතනින් එහාට ගියාම හෙඩ්සෙට්, ඒ වගේම සාමාන්‍යයෙන් ඔය මේ බැටල් රොයල් ගේම්ස් ප්ලේ කරන අයට ෂෝට් කීබෝඩ් එකකුත් මෙතනදී බලා ගන්න පුළුවන්. ඒ වගේම ලැප් වලින් ගේම් ප්ලේ කරන අයට හොඳ කූලින් ඔප්ෂන් එකක්, මොබයිල් ෆෝන් වලින්, Android ෆෝන්ස් වලින්, එහෙම නැත්නම් Apple ෆෝන් එකකින් පවා ගේම්ස් ප්ලේ කරන අයට, ෆෝන්ස් වලින් ගේම්ස් ප්ලේ කරන අයට හොඳ කූලින් ඔප්ෂන් එකක් මෙතනදී මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මුලින්ම අපි ගේමින් මවුස් වලට සහ ඒට අදාළ කම්පොනන්ට්ස් වලට යමු. ඉතින් මේ තියෙන්නේ මිෂන් බ්‍රෑන්ඩ් එකේ GM015 ගේමින් මවුස් එක. මේක සාමාන්‍යයෙන් ටිකක් සැහැල්ලු මවුස් එකක්. අනිත් ඒවා හා සාපේක්ෂව බලද්දී ලයිට් වෙයිට් ගේමින් මවුස් එකක්. RGB backlight එන ගමු. මෙන්න මේක GM21-223 ගේමින් මවුස් එක. මේක රුපියල් 2500කට විතර ඔයාලට වෙන දී ගන්න පුළුවන්. එතනින් එහාට බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් මේ ඔන්න හොඳ මවුස් පෑඩ් එකක් right. ඔයාලට බලන්න පුළුවන් සාමාන්‍යයෙන් මෙයාලගේ මවුස් පෑඩ් වල දෙන ක්වොලිටිය මිෂන් බ්‍රෑන්ඩ් එකේ like envelope pack වගේ මේ වගේ normal mouse pad එකක්, quality mouse pad එකක් මේ බ්‍රෑන්ඩ් එකේම ඔයාලට ගන්න පුළුවන්. මේක රුපියල් 450ක් වගේ තමයි cost වෙන්නේ. නමුත් ඒ මුදලට හොඳ quality product එකක් මිෂන් එකෙන් ලබා දීලා තියෙනවා. ඉතින් ඊළඟට මේ තියෙන්නේ පොඩි මයික්‍රොෆෝන් සෙට් එකක්. ඔයාලට පේනවා සාමාන්‍යයෙන් ගේමර්ස්ලාට ඉතින් ඔය හෙඩ්සෙට් එකේ මයික්‍රොෆෝන් එකක් නැත්නම් මේ වගේ වෙනම එක්ස්ටර්නල් එකක් යූස් කරන්න පුළුවන්. මේක MC13, මේක MC12. ඉතින් පේනවාද ඔයාලට මයික්‍රොෆෝන් දෙකක් තමයි මේ තියෙන්නේ. USB මයික්‍රොෆෝන්ස් දෙකක්. ඉතින් මෙතන MC12 එක රුපියල් 3500ක් සහ MC13 එක රුපියල් 3750ක් විදිහට එකලං යන ප්‍රයිස් දෙකක් තමයි මෙතනදී ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. ඉතින් ඊළඟට තවත් ඩෙක් ස්පෙෂල් මවුස් එකක් මම ඔයාලට පෙන්නන්නම්. මේක M975 මවුස් එක. මේකේ තියෙන ස්පෙෂලිටි එක තමයි සාමාන්‍යයෙන් මේකේ ගොඩක් කීස් ඉන්ක්ලූඩ් වෙනවා මේ මවුස් එකේම. ඉතින් සාමාන්‍යයෙන් DPI ස්විච් කරන කීස් දෙකට අමතරව මෙතනදී අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් කීස් 6ක්. ඉතින් ගේමර් කෙනෙක්ට සාමාන්‍යයෙන් ලොකු දෙයක් ඒ වගේ කීස් ගොඩක් තියෙද්දි මේ මවුස් එක අපි පොඩ්ඩක් මේ විදිහට අන්බොක්ස් කරලා බලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති. මේ සයිඩ් කීස් වලට අමතරව මෙතනත් අපිට කීස් බලා ගන්න පුළුවන් මේ ආකාරයට. right. ඉතින් ගේම්ස් ඔය සාමාන්‍යයෙන් බැටල් රොයල් ගේම්ස් ප්ලේ කරන අයට නම් ලොකු වාසියක් ඒ වගේ අමතර කීස් ටිකක් මවුස් එකේම තියෙන එක. ඉතින් ඊළඟට දැන් අපි පෙන්නන්නේ මේ මෙතනින්ම තව ගේමින් කීබෝඩ් එක තමයි මිෂන් බ්‍රෑන්ඩ් එකේ අපි මවුස් ටික බැලුවා. ඉතින් මේ තියෙන්නේ ගේමින් කීබෝඩ්. මෙතන තියෙන ප්‍රධාන ගේමින් කීබෝඩ්ස් අයිටම් තුනක්. මේ පළවෙනි එක මේක ටිකක් බජට් යන ගේමින් කීබෝඩ් දැන් මිෂන් ලගේ. මේක K9320. මේක රුපියල් 3500ක් වගේ මුදලක් තමයි එන්නේ. සාමාන්‍යයෙන් වැඩි වැඩ නැති හොඳ ස්ට්‍රෙන්ත් එකේ තියෙන කීස් තියෙන සාමාන්‍යයෙන් හොඳ ලස්සන බෑක්ලයිට් එකක් තියෙන ගේමින් කීබෝඩ් එකක්. ඊළඟට තව පොඩ්ඩක් ස්ටයිලිෂ් ලුක් එකකට කැමති අයට සහ පොඩ්ඩක් ස්ට්‍රෝං කීස් ඉන්ක්ලූඩ් වෙන K9300 මේක රුපියල් 4500ක් වෙනවා. ඒ වගේම ඇන්ටි ගෝස්ටිං කීස් 19ක් මේකේ ඉන්ක්ලූඩ් වෙනවා. ඊළඟට ඔන්න ටිකක් බජට් එකට වාසි හොයන අයට ඔන්න කීබෝඩ් එකයි මවුස් එකයි දෙකම ඉන්ක්ලූඩ් වෙනවා. සාමාන්‍යයෙන් හොඳ ස්ටයිලිෂ් ගේමින් කීබෝඩ් එකේ මවුස් එකකුයි මේක Mission C510 gaming backlit USB keyboard mouse combo එක. මේක රුපියල් 6500ක් වගේ ප්‍රයිස් වෙනවා. ඉතින් ඊළඟට ඔයාලට මම පෙන්නන්නේ Mission brand එකේ තියෙන හොඳම headset එක 7.1 මේක headset එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති. මේක Mission MT HP 030. හොඳ mic quality එකක් වගේම හොඳ sound quality එකක් තියෙන. ඒ වගේම හොඳ comfortable ear cups දෙකකින් මේක තියෙනවා. ඉතින් මේක රුපියල් 6500ක් වෙනවා.
මේකේ leather headband එකක්, ඒ වගේම noise cancellation mic එකක්, stereo speakers දෙකක්, ඒ වගේම volume control එකක් තියෙනවා, ඒ වගේම mic control එකක් තියෙනවා. සාමාන්‍යයෙන් වේදම් කරන මුදලට හොඳ ස්පෙસિෆිකේෂන්ස් තියෙන headset එකක් විදිහට මේක හඳුනන්න පුළුවන්. ඉතින් ඊළඟට පොඩ්ඩක් මෙයාලා සාමාන්‍යයෙන් ඔය mouse keyboard ඔය වගේ accessories තමයි headset ඕවා තමයි වෙළඳ පොළ දෙන්නේ. නමුත් මේ ළඟ ඉඳන් සාමාන්‍යයෙන් ලංකාවට ඇවිල්ලා තියෙනවා මේ coolers මේ gamers ලා දින ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මේ laptop coolers ඒ වගේම mobile phone වලින් game ගහන අයට දෙන ප්‍රශ්නයක් තමයි ඒක device එක ඉක්මනට heat වීම. ඉතින් lap වල game ගහන අයට ඔන්න තියෙනවා low budget ගන්න පුළුවන් හොඳ cooling pad එකක්. මේක Mission brand එකේ CP3030 cooler pad එක. ඉතින් සාමාන්‍යයෙන් මේක fan speed control කරන්න පුළුවන් USB interface එකක් තියෙනවා. මේක රුපියල් 5500ක් තමයි වෙන්නේ. හොඳ ලැප් එකට හොඳ කූල් එකක් එක්ක ඔයාලට ගේම්ස් ප්ලේ කරන්න. ඉතින් ඊළඟට මේ අපේ වෙනම ඩිවයිස් එකක් තියෙනවා. මෙන්න මේක Mission CP100. මේක මොබයිල් ෆෝන් කූල් එකක්. ඇත්තම කොත් මේක අපි shop එකේදීම check කරා. මේකේ මේ සාමාන්‍යයෙන් ටිකක් AC එකක වගේ හොඳ කූල් එකක් හම්බ වෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේක USB කනෙක්ට් කරලා මේ විදිහට USB මේක කනෙක්ට් කරලා ඔයාගේ මොබයිල් ෆෝන් එක මෙන්න මේ අතට මෙතනට ස්විච් කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාගේ chip එක දින දැන්න තමයි ඔයාගේ මොබයිල් ෆෝන් එක මෙන්න මේ අතට කෙලින් අතට මොබයිල් ෆෝන් එක මෙන්න මේ අතට සෙට් වෙන්න කනෙක්ට් කරා මෙන්න මෙතනින් ඔයාලට හොඳ කූල් එකක් ඔයාගේ මොබයිල් ෆෝන් එකට ලැබෙනවා. ඉතින් මේක මොබයිල් ෆෝන්ස් වලින් ගේම්ස් ගහන අයට ආපු හොඳ ඔප්ෂන් එකක්. ඉතින් ඊළඟට තවත් විශේෂ දෙයක් පෙන්වුවොත් එහෙම සාමාන්‍යයෙන් මම කලින් කීබෝඩ්ස් එක මේක පෙන්වුවේ නැත්තේ මේක ස්පෙෂල් අයිටම් එකක් KB015 Mission ලා කියන කීබෝඩ් එක. ඉතින් ඇත්තටම මේකෙදි අර ගේමර්ස් ලට අවශ්‍ය කීස් විතරයි මේක ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. half keyboard එකක්. අපි හරියටම කිව්වොත් එහෙම keyboard කෑල්ලක්. ඒ කියන්නේ මේකෙන් අර ගේමර්ස් ලට අවශ්‍ය ටික විතරයි මෙතන ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. සාමාන්‍ය movement keys ඒ වගේ ටික. ඉතින් මේකත් හොඳ ඔප්ෂන් එකක්. රුපියල් 3800ක් වෙනවා මේක. ඉතින් ඒ වගේම මම අර ඔයාලට කලින් පෙන්නුව මොබයිල් ෆෝන් කූල එක විකද්දොත් රුපියල් 3750ක් වෙනවා. ඔයාලට වොරන්ටිත් එක්කම ආයතනෙ මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ හැම එකකටම හොඳ වොරන්ටියක් ඔයාලට ගන්න පුළුවන් MSK ආයතනයේ. ඉතින් අර අනිත් බ්‍රෑන්ඩ් වලට වඩා ඒවා යන මිලට වඩා සාපේක්ෂව අඩු මිලකට ඔයාලට Mission බ්‍රෑන්ඩ් එකෙන් හොඳ ඔෆර්ස් එක්ක හොඳ අයිටම්ස් ගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ බ්‍රෑන්ඩ් රිවිව් එකකින් අපි හමු වෙනවා.